6 තුලින් කරනු ලබන මාධ්‍ය ආචාර ධර්ම උල්ලංඝනය කරනු ලබන පුවත් සෙවීමේදී අප සිදු කරනු ලබන්නේ ලෝව පිළිගත් ආචාර ධර්ම පද්ධතියක් ඇසුරු කර ගනිමින්. Associated Press හි ප්‍රකාශිත මාධ්‍ය ආචාර ධර්ම පද්ධතිය ශ්‍රී ලංකාවේ නම් පුවත්පත් පැමිණිලි කොමිසම් සභාව විසින් ප්‍රකාශිත මුද්‍රිත මාධ්‍ය ආචාර ධර්ම ඒ වගේම මැතිවරණය සම්බන්ධයෙන් පළ කරනු ලබන පුවත් තුළ ආචාර ධර්මීය පැතිකඩයන් සෙවීමේදී මැතිවරණ කොමසාරිස් කාර්යාලය විසින් ප්‍රකාශිත මාධ්‍ය උපමානයන් පිළිබඳ ආචාර ධර්ම පද්ධතිය අප උපයෝගී කරගනු ලබනවා. එතික්සයි වේදිකාව මාධ්‍ය ආචාර ධර්ම පිළිබඳ කතා කරනු ලබන වේදිකාවක්. අප මෙවර මැතිවරණ සමයේ පුවත්පත් තුළ ආචාර ධර්මීය පැතිකඩයන් සොයන්නට කටයුතු කළා. එහිදී අපට දක්නට ලැබුණු විශේෂ කරුණු දෙකක් අපිට සොයා ගන්න ලැබුණා. පළවෙනි කරුණ තමයි මූලාශ්‍ර සඳහන් නොකරන ලද පුවත් වැඩි වශයෙන් සංසරණය වීම දක්නට ලැබුණා. ඒ වගේම සාවද්‍ය එසේත් නැත්නම් නිවැරදි නොවන වැරදි අර්ථකථන සපයන පුවත් පළවීම දක්නට ලැබුණා. මාධ්‍ය ආචාර ධර්ම තුළ සහ පොදු වාර්තාකරණයේදී මූලාශ්‍ර දැක්වීම වැදගත් වන්නේ පොතේ විශ්වාසනීයත්වය තහවුරු කර ගැනීම සඳහා. යම් කෙනෙකුට රහස්‍යභාවය ආරක්ෂා කිරීම සඳහා මූලාශ්‍ර සඳහන් කිරීමක් නොකරන අයිතියක් ඇති බව කියන්න පුළුවන්. ඒ හේතුව උඩ සාවාද්‍ය පුවත් පරිහරණය වෙනවා නම් මං හිතන්නේ ඒක තරම් හොඳ දෙයක් නෙවෙයි. මෙහිදී වාර්තාකරුවන් සිහි තබාගත යුතු කරුණ වන්නේ සෑම විටම පුවත්පත් වාර්තා කිරීමේදී එකකට වැඩි මූලාශ්‍ර ප්‍රමාණයක් පරිශීලනය කිරීම, ඒ වගේම නිවැරදි මූලාශ්‍ර තහවුරු කරගත් මූලාශ්‍ර පමණක් තෝරා ගැනීම වැනිදී. ජනාධිපතිවරණයේදී අප විසින් සිදු කරනු ලැබූ සොයා බැලීමකදී දක්නට ලැබුණු දෙයක් තමයි මූලාශ්‍ර සඳහන් නොකරන පුවත්. උදාහරණයක් විදිහට ඔබට දකින්න පුළුවන් NGO ප්‍රධානීහු 15ක් ජනපතිවරණයට ජනපතිවරණ සටනට අතපොවති. ඡන්ද කඩන්න දෙපැත්තෙන්ම විදේශ හැකර්ස්ලා. මෙහි විශේෂත්වයක් දක්නට ලැබෙනවා. එනම් වාර්තාකරණයේදී යොදා ගන්න ලබන ශෛලිය, භාෂා ශෛලිය වාර්තාවේ අනාවරණය වේ, හෙළිවේ වැනි පුවත්පත්වල ඔබ හොඳින් බැලුවොත් ඔබට පෙනේවි. මෙවැනි පුවතක් ප්‍රකාශ කරේ කවුරුන්ද? කා සඳහාද, කුමක් සඳහාද, කුමන ස්ථානයකදීද යන කරුණු කිසිවක් සඳහන් නොවන බව ඔබට පෙනේවි. බොහෝ විට මෙවැනි පුවත් සාවද්‍ය වන්නට පුළුවන්. දෙවැනි උදාහරණය මම දක්වන්න කැමතියි. මෙහි විශේෂයෙන්ම දක්නට ලැබෙන දෙයක් තමයි සංස්කරණය කරන ලද ඡායාරූප. ඒ වගේම නොමග යවන සුළු අර්ථකථන සපයන පුවත්. ඔබ දන්නවා මෙවර මැතිවරණ සමයේදී මෙවර මැතිවරණයට මුහුණ දෙන අපේක්ෂකයෙකු හා සම්බන්ධ නඩු තීන්දුව. මම හිතන්නේ ඒක බොහොම ප්‍රසිද්ධ කාරණයක්. මේ සම්බන්ධයෙන් පළ කරනු ලැබූ පුවත තමයි ඔබ මේ දකින්නේ. එහිදී නිවැරදි ඡායාරූපය අපි එක පසකින් පෙන්නනවා, ඒ වගේම සංස්කරණය කරන ලද ඡායාරූපය අපි අනෙක් පසින් පෙන්නනවා. මෙවැනි පුවත් තුලින් සාවද්‍ය එහෙමත් නැත්නම් නොමග යවන සුළු වැරදි ප්‍රවෘත්ති අර්ථකථනයන් මහජනතාවට දැනගන්න ලැබෙන්න පුළුවන්. ප්‍රධාන මාධ්‍ය ධාරාවේ මුද්‍රිත මාධ්‍යයට වැඩි විශ්වාසයක් ජනතාව අතර පවතින බව ඇත්තටම අපිට පේන්න තියෙනවා. එහෙනම් නිවැරදි සත්‍ය පුවත් වාර්තාව ජනතාව අතට පත් කිරීම මාධ්‍ය ඔබගේ වගකීම නේද? මෙවැනි පුවත් පිළිබඳ වැඩිදුර තොරතුරු අපගේ Facebook පිටුව, එතික්සයි Facebook පිටුව සහ Twitter ගිණුම හරහා ඔබට වැඩි විස්තර, වැඩි තොරතුරු ලබා ගත හැකියි. ස්තුතියි. වෙරිටි රිසර්ච් ආයතනයේහි විදායක අධ්‍යක්ෂක ආචාර්ය නිශාන්ත මෙල් මහතාට මම වේදිකාවට ආරාධනා කර සිටිනවා. මම භාෂා දෙකකින්ම කතා කරන්නම්. මම දැන් පෙන්වන්න යන දත්ත
සහ මං ඉදිරියට ගෙන සාකච්ඡාව දැන් වෙනකොට රටේ තාම සිදු වෙලා නැති සාකච්ඡාවක්. මං හිතන්නේ අවබෝධමත් වෙලා නැති දත්ත තමයි මං සාකච්ඡා කරන්න යන්නේ. ඒක තමයි මේ මාධ්‍ය ආයතනවලින් මේ ඡන්දයක් සඳහා දැනුවත් කිරීම ඒ ඇඩ්වර්ටයිස්මන්ට්ස් වලට අය කරන මිල පිළිබඳ විශ්ලේෂණයක්. What I'm going to present now is something that I think has not yet been discussed in our country and something that hasn't come into the discourse of democracy or elections. It is an analysis of the charges or the advertising rates that media institutions impose on election advertising. Now you would think that in a democracy where it is important for candidates to be able to communicate to people their positions, their policies, their ideas, that we should have a media environment in which the costs of doing so are as low as possible. In many countries, there is access to a free slots, and in fact, state media institutions are bound by the laws that govern them to offer a certain amount of time to candidates free of charge. Private media institutions don't have that, are not bound by that commitment. They do charge the candidates for election advertising. And what we are going to show you is analysis of what those charges are in comparison to what they charge for commercial advertising. So one would think that the elected people advertising themselves for an election in the same time, the same slot or the same space get charged the same amount as somebody advertising a washing machine or advertising a car or advertising their business. It turns out to be different. දැන් අපි පෙන්නන දත්ත තමයි ඇත්තටම දැන් ආණ්ඩුවේ මාධ්‍යවලට හරි රූපවාහිනී වලට ITN එකට ආණ්ඩුවේ පත්තරවලට මේ නීතිමය වශයෙන් ඒක වගකීමක් තියෙනවා. ඒක නීතියෙන්ම ලැබිලා තියෙන වගකීමක්. ඡන්ද කාලයේදී ඡන්ද අපේක්ෂකයන්ට යම් තරමක මිල අය නොකර යම් වේලාවක් නැත්තම් ඉඩක් සපයන්න කියලා ඒගොල්ලන්ගේ අදහස් සමාජය දැනුවත් කිරීම සඳහා. හැබැයි පෞද්ගලික ආයතනයට එහෙම නියමනයක් නැහැ. පෞද්ගලික ආයතන වලින් තමාගේ අදහස් ප්‍රසිද්ධ කිරීමේදී නැත්තම් සමාජය දැනුවත් කිරීමේදී ඡන්දදායකයන් ඒකට ගෙවීමක් කරනවා. දැන් අපි කරන විශ්ලේෂණය තමයි ගෙවීම සඳහා විශ්ලේෂණය. ඒ කියන්නේ මේ ගෙවීම අනිත් දැනුවත් කිරීමත් සමග සසඳනකොට කියන්නේ වොෂින් මැෂින් එකක් ඇඩ්වර්ටයිස් කරනකොට හරි තමාගේ බිස්නස් එක ඇඩ්වර්ටයිස් කරනකොට ගෙවන ගානට සසඳලා අපි බලනවා මේක සමානද වෙනස්ද ඒකේ ප්‍රශ්නයක් තියෙනවද කියලා. හරි. අපි print media එකෙන් පටන් ගත්තොත් අපිට පේන්නේ මේ පත්තර අතර ඉලෙක්ෂන් ඒ කියන්නේ ඡන්දදායකයන්ගෙන් ආය කරන මුදල ඡන්දදායකු නොවන දැන්වීමක්. ඒ කියන්නේ normal commercial advertisement එකකට සංසන්දනය කරොත් කී ගුණයකින් වැඩිද කියලා. So the multiplier there is how many times more an institution charges a candidate for election advertising for the same space, for the same place, for the same time, then they charge commercial advertising. So the Divina paper, it turns out, so this is for a past election, okay, a recent past election, and these rate cards are published. So they actually give out these rate cards. They're known, so we got the rate cards and we analyzed them. So the Divina newspaper charges more than twice for election advertising as they do for other kinds of commercial advertising for the same place and same space.
Lankadeepa had the lowest multiplier. So everybody charges more. Divina charges more than 2 times. Lankadeepa charged 1.27. That's in Sinhala. So in Tamil, most papers charge 1/3 more. So the highest is 1.33, the lowest is 1.31. In English, had the lowest, in print media, had the lowest multiplier, but still a multiplier. The Daily Mirrors charged almost 30% more, and the Sunday Observer came the lowest, charging just over 10% more. ඉතින් අපිට පේනවා මේ සිංහල දමල හරි ඉංග්‍රීසි හැම පත්තරයකම ඡන්දදායකයාගෙන් වැඩි ගාණක් අය කරා. ඒ කියන්නේ වෙනස් වීමක් කරා ඡන්දදායකයාට. So there's discrimination in the rate charges. මේ අර මල්ටිප්ලයි එකකින් පෙන්නේ කී ගුණයකින් වැඩිද කියලා. ඉතින් දිවයින තමයි වැඩිම සිංහලෙන්, ලංකාදීප තමයි අඩුම. හැබැයි අඩුම එක වුණත් සිංහලෙන් 127ක වැඩි මුදලක් ගත්තා ඡන්දදායකයාගෙන්. දෙමළ පත්තර එක සමානයි ගොඩක් 133ක් වගේ 3න් එකක් වගේ වැඩි මුදලක් ගන්නවා. ඉංග්‍රීසි පත්තර වල 130ක් උයි 112ක් අතර වැඩි මුදලක් ගන්නවා. So I will move on to television and show you the multiplier. The multiplier is higher in television, okay, and in radio. The dialogue TV charges 3.33, so more than 3 times more for advertising yourself as a candidate than if you had took the same space, same time, same day on election. So we've separated it to news advertising and drama advertising because there are different rate cards for news and drama. TV Derana and ITN had the lowest multiplier that was still 50% more. හරි දරන TV එකට තමයි අඩුම වැඩිවීම තිබුණේ ඒත් 150කින් වැඩි ITN හා දරන. ඩ්‍රාමා පැත්තෙන් හරි right. මම ඡන්දදායකයා කිව්ව ඡන්ද අපේක්ෂකයාට ඒකට සමා වෙන්න. Drama on the drama side, the highest was Dialogue TV again, same multiplier, and Swarnavahini was the lowest at 1.47. I think මේ ටෙලිවිෂන් අංශයේ පේනවා ඇත්තටම මේ print media ට වඩා විශාල විදිහට අය කරන මුදල්ලේ වැඩිවීමක් තියෙනවා. ඡන්ද අපේක්ෂකයන්ගෙන් ඇත්තටම මේ හුරා කෑමක් වගේ කරනවා මෙතන. මොකද ඇත්තටම ඡන්ද අපේක්ෂකයා ඡන්දය ඉල්ලන්නේ මේ ප්‍රොෆිට් එකක් හදන්න නෙමෙයි කියලා අපි හිතන්න ඕනේ මේ ප්‍රජාතන්ත්‍රවාදී සමාජයක. හැබැයි මේ commercial advertising කොට යම් මුදලක් උපයන්න තමයි මේ advertise කරන්නේ. හැබැයි ගන්න අය කරන මුදල ඉතාමත් වැඩි. අපිට පේනවා මේ අඩුම වැඩිවීම දෙරණ හා ITN වල 150කින් වැඩි. ඩ්‍රාමා වලත් අපි නිවුස් හා ඩ්‍රාමා කියලා වෙන් කරලා තියෙනවා මොකද රේට් කාඩ් වෙනස් වෙනවා. ඉතින් මම තව දුරට කියන්න ඕනේ රේඩියෝ වලට ඇත්තටම 3 ගුණයක් වැඩි. බොහෝ ආයතනවල අනිත්‍යව වල දෙගුණයක් වැඩි. ඒ කියන්නේ අඩුම වැඩිවීම දෙගුණයක්. රේඩියෝ වල හැමෝම අඩු ගානේ දෙගුණයකින් වැඩි charge එකක් ගන්නවා. In radio they charge at least twice as much, some charge 3 times as much. I'll end with some slides that just separate it out, the multipliers. You can see which newspapers have higher multipliers and which papers have lower multipliers. So in Sinhala media, in the press, on the right hand side are those with multipliers of less than 1.33. On the left hand side is those with multipliers more than 1/3. ඒ කියන්නේ දැන් වැඩිවීම 100ට ඒ කියන්නේ 3කට වඩා වැඩිවීමක් තියෙනවා නම් ඒක මැද තීරුවේ තියෙනවා. දකුණු තීරුවේ තියෙන්නේ 3කට වඩා අඩු වැඩිවීමක් තියෙන ආයතන. ඒ වගේම අපි ටීවී බැලුවොත් දෙගුණයට වැඩි ආයතන මැද තීරුවේ තියෙනවා. දෙගුණය හෝ ඊට ටිකක් අඩු ආයතන අනිත් තීරුවේ තියෙනවා radio or television. So here, because the multipliers are higher, we've separated into organizations with more than 2 times multiplier, and on the right hand side organizations with less than 2 times multiplier, but the multiplier is at least 50% even there. So I think
this is a conversation that I've never heard anyone have. Why is it that when you are campaigning for an election, that it is possible to discriminate against you and charge you a higher fee? Of course, we don't know whether private stations always collect the cost. That's invisible. Invoicing is invisible. The rate cards are visible. Because we don't have campaign financing laws to look at hidden ways in which somebody may support a campaign by giving free media. We know that the state institutions, of course, are misused a lot for free media and free publicity, but how private media is misused is not visible because they don't have to declare it. ඉතින් මම හිතන්නේ මේක විශේෂ සාකච්ඡාවක් මොකද අද වෙනතුරු ඉලෙක්ෂන් කමිෂන් එකේ වුණත් මම හිතන්නේ ඉලෙක්ෂන් කමිෂන් එකේ කට්ටිය අද නිලධාරීන් අද මේ සාකච්ඡාවට එකතු වෙන්න බලාපොරොත්තු වෙලා හිටියා. හැබැයි අපිට කියලා තියෙනවා මේ සහභාගී වෙලා මෙතන අහගන්න ඇවිල්ලා තියෙනවා. හැබැයි කතා කරන්නේ නැහැ කියලාද. ඉතින් මම එතුමන්ටත් කියන්න කැමති ඉලෙක්ෂන් කමිෂන් එකෙන් තුලින් උනත් මේ ප්‍රශ්නය ඉදිරියට ගෙනල්ලා නැහැ. ඒ කියන්නේ මොන ප්‍රතිපත්තියක් මතද මේ වෙනස්කම කරන්නේ ඡන්ද අපේක්ෂකයාට මේ වැඩි මිලක් ගන්නේ ඡන්ද අපේක්ෂකයෙක්ගේ මොන හේතුවකුද කියලා අශෝක මට ඒකට උත්තරයක් දෙන්න යනවා වෙන්න ඇති පස්සේ සාකච්ඡාවේදී. ඉතින් ඒක ඉතා වැදගත් ප්‍රශ්නයක්. So let me end just by noting that when we invite you for a discussion, and maybe I should invite Jeevani Karivasam onto the stage to begin our discussion, and Shadi, maybe you can invite the others after that, that the problems in the media we are pointing out to you are manifold. Okay, it's not just a problem of veracity. It's not just a problem of coverage and inequality. It's also a serious problem of cost and discriminatory costs that are very difficult to justify. And I think, we always focus on those who are campaigning, we focus on the problems of the political system. But because, as we said earlier, the media is so critical for democracy to work, what we are highlighting is that we need to pay attention, if it isn't fixed in this election, at least before the next election, for how media can help us to have a better quality conversation in taking forward democracy. ඉතින් එහෙම කියලා මම ජීවනි කාර්යවාසම්ව දැන් වේදිකාවට ආරාධනා කරනවා. බොහොම ස්තුතියි.